ගයිස් මම අද ආවේ රසම රස ෂෝටීස් ලෝකෙට. ආව ගමන්ම උණුම උණු රෝල්ස් එකක් කන්න ගත්තා මම. මේ තමා මෙහි තියෙන විශාල පිරමීඩ. මේවා හැදිලා තියෙන්නේ රසම රස සමෝසා වලින්. අපි ටිකක් මෙහි ඇවිදලා බලමු. මෙතන මාරම සුවදයි ගයිස්. මේ වගේ තැනකට ආවොත් මේ පිරමීඩෙම කයි කියලා හිතන යාළුවා කවුද? මෙන්ෂන් කරන්න. පොඩ්ඩක් බඩගින්නක් ආව මට. කන්න තැනක් හොයාගෙන එන අතරමඟ මට හම්බුණා රෝල්ස් ගහක්. රෝල්ස් කෑව වරේද යාළුවනේ මේ වගේ සමෝසා කන එක. මට තනියම යන්න කන්න බැරි වෙයි වගේ. මෙතන තමා හදන රෝල්ස් පැටිස් සමෝසා වාහන වලට පටවලා බෙදා හරින්නේ. ගයිස් මේ තාමා මේ ලෝකේ දේවස්ථානය. මොවුන් අදහන්නේ විශාල සමෝසා හා රෝල්ස්. අදට මම වීඩියෝ එක නවත්තනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ෂෙයා කරන්නෝ.